ආයුබෝවන් සුබ දවසක්. මං අද නවක ඔයගොල්ලන්ට පෙන්වන්න යන්නේ ඉතාම වටිනාකමින් යුක්ත සන්සෙට් කලර් තියෙන පද්ම රාගයක්. ඉතින් ඇත්තටම මේ පද්ම රාග කියන පද්ම රාග පද්ම රාශි කියලා කියනවා. නමුත් මේ ගලේ වර්ණය ගොඩාක් දුරට සන්සෙට් කලර් කියලා තමයි අපිට ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම සර්ටිෆිකේට් එකකට මේක දෙන්නේ බොහෝ දුරට සන්සෙට් කලර් කියලා. ඉතින් නවක මැණික් කරන කෙනෙක්ට පද්ම රාග වර්ණ තෝරද්දී ඉතාම වටිනවා මේ සමාන වර්ණ හරියට මික්ස් වෙච්ච පද්ම රාග තෝරලා ගන්න පුළුවන් නම් ඒකට තමයි ගුණාත්මක බවක් හොඳටම තියෙන්නේ. ඉතින් ඇත්තටම මේ ලංකාවේ පොළවේ හම්බුණු පද්ම රාග මැණික් ගලක්. ඔයගොල්ලන්ට මේක හොඳට ඔළුවට ගත්තොත් මේ වර්ණය අපිට ඒ පද්ම රාග ගල දිනන්න පුළුවන්කම තියෙනවා බොහෝ දුරට.